The Eagle TV එක්ක ඔන්න මේ වෙලාවේ අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා දිනිති and Sangeeth. ආයුබෝවන්. ආයුබෝවන්. හරි, ඉතින් අද තරින්දිගේ බර්ත්ඩේ එක, ඒ වගේම තමයි එයාගේ ක්ලෝතින් බ්‍රෑන්ඩ් එකක් අද ලොන්ච් කරා. අපි ඉස්සෙල්ලාම දෙන්නම එකතු වෙලා විශ් කරලා ඉමු. අනිවාර්යෙන් තරින්දි කියලා කියන්නේ අපි දෙන්නටම සහෝදරියක් වගේ. ඉතින් අපි ඉතාම ළඟින් දන්නවා තරින්දි නගාව. ඉතින් හදවතින්ම විශ් කරනවා එයාගේ මේ හැම දෙයක්ම අති සාර්ථක වෙන්න කියලා. ලංකාව පුරාම එයාගේ මේ ප්‍රොඩක්ට් එක විහිදිලා යන්න කියලා. සහ එයාට හැපි බර්ත්ඩේ කියලා විශ් කරනවා. විශ් කරනවා. හරි, ඒකත් එක්කම මොනවාද මේ දවස්වල වැඩ කටයුතු කියලා පොඩ්ඩක් අහන්න. දැන් ඔයා කිව්වේ අපිට විශ් කරන්න කියලා විතරයි. Cut cut cut. නෑ හරි ගන්න. මොනවාද මේ දවස්වල වැඩ කටයුතු? මගේ මේ දවස්වල ජහුටා ටෙලිකාස්ට් වෙනවා. එතකොට ෆිල්ම් එකේ මැසෙන්ජර් ෆිල්ම් එකේ ඩබින් මේ දවස්වල සිද්ධ කරනවා. ඒ වගේම තව මූවි එකකට ලෑස්ති වෙනවා. සහ පහේ ළමයි. පහේ ළමයි. පහේ ළමයි තිරගත වීමට නියමිතයි. සහ ටෙලි නාට්‍ය දෙකක් එන්න නියමිතයි. සහ මෙයාගේ ලිස්ට් එක එයා කියයි, එයාගේ ලිස්ට් එක දිගයි. හරි. මගේ මතක විදියට. බලන්න පුළුවන් පහේ ළමයි මැනික මම දෙන්නම ඉන්නවා. පහේ ළමයි ඉතාම ඉක්මනින් තිරගත වෙන ITN එකේ. දෙරණේ බලන්න පුළුවන් කොඩුකාරි. ITN එකේ බලන්න පුළුවන්, sorry, නෑ, මගේම දෝ. මගේම දෝ. ඊට පස්සේ ආපහු පහේ ළමයි සිරසේ ආලවන්ති සහ හිරු TV එකේ චංචල රේඛා. මොන චැනල් එකේද නැත්තේ? ස්වර්ණවාහිනී කිරි කහටත් බලන්න අමතක කරන්න එපා. අපි දෙන්නා කිරි කහට ප්‍රෝග්‍රෑම් එක බලන්න අමතක කරන්න හරි, මෙතනින් එහාට ගන්නෙ නෑ, නැත්තම් මට බැනුම් අහන්න වෙනවා තව ප්‍රශ්නයක් ඇහුවොත්. සුබ පතනවා දෙන්නටම අනාගතයේ වැඩ කටයුතු වලට සහ thank you අපිත් එක්ක අද දවසේ එකතු වුණාට. Good luck. Thank you so much. නැවත වාරයක් ස්තුතිවන්ත වෙනවා අපිට ආරාධනා කරාට තරිඳි නගා ඔයාලට ජයෙන් ජය ආදරේ.